ආයිබෝන් කියලා පිළිගන්නවා චෙෆ් කලු YouTube channel එකට ඔයාලව සාදරයෙන්. ඔන්න ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ green salad එකක් ඉතාලම ඉක්මනින් හදා ගන්න පුළුවන් විදිය තමයි. අපි බලමු green salad එකක් හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා. green salad එකට මම අරගෙන තියෙනවා green apple, green bell pepper, gherkin, සලාද කොළ, salad එක වර්ණවත් කරගන්න රතු පාට තක්කාලි ගෙඩියක් අරන් තියෙනවා. salad එකට dressing එකක් අවශ්‍යයි. ඉතින් බලමු අපි dressing එකට අවශ්‍ය කරන දේවල්. අබ ක්‍රීම්, විනාගිරි, ගම් මිරිස්, සීනි සහ ලුණු කුඩු. මුලින්ම අපි සලාද රොටි කඩා ගමු. ඊළඟට ගොඩනි කපා ගමු. ඊළඟට green apple ටික කපා ගමු. ඊළඟට green bell pepper කපා ගමු. ඊළඟට අපි සලාඩ් එක අලංකාර කරන්න තක්කාලි ටික කපා ගමු. මම green salad එක කපාගෙන ඉවරයි. ඊළඟට dressing එක හදාගමු. මුලින්ම විනාගිරි මේ සෑඳි 3ක්. ඊළඟට අබ ක්‍රීම් තේ හැඳි 2ක්. සීනි තේ හැන්දක්. ලුණු තේ හැඳි භාගයයි. ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි. ඊළඟට හොඳින් මික්ස් කරගමු. මම දැන් ඩ්‍රෙසින් එකේ පදම ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි මේක සලාඩ් එකට එකතු කරගමු. මෙන්න මේ ආකාරයට තැලෙන්නේ නැති වෙන්න හොලම් කරගන්න. ඔන්න හින්දා green salad එක හදලා ඉවරයි. දැන් අපි මේකේ රස බලමු.